YouTube channel. කොහොමද ඔයාලට පරිස්සමෙන් සතුටින් ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. මේ මගේ ෆස්ට් වීඩියෝ එක වගේම ෆස්ට් ටෙමු ඕඩර් එක ඔයාලත් එක්ක අන්බොක්ස් කරන්න මම ආවා. මේ තියෙන්නේ මගේ ෆස්ට් ටෙමු ඕඩර් එක. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම ගොඩක් දේවල් නම් ඕඩර් කරේ නැහැ. අයිටම්ස් දෙකක් වගේ තමයි ඕඩර් කරේ. ක්වොලිටි එක බලන්නත් එක්ක ඊට පස්සේ කොච්චර කල් යනවද මට මේ ඕඩර් එක ලැබෙන්න. කොස්ට් එක නම් එච්චර ලොකුට ගියේ නෑ, ඩොලර් 20ක් 21ක් වගේ ගියේ. මම ෂූස් දෙකක් තමයි මුලින්ම ඕඩර් කරේ. ඒත් පොඩි පොඩි අයිටම්ස් ඕඩර් කරන්නත් හිතලා ඒත් හොඳයි ෂූස් දෙකක්ම පටන් ගන්න එක කියලා මට හිතුණා. චුටි චුටි අයිටම්ස් ගොඩාක් තියෙනවා. ඒකේ අපි ආසම ගර්ල්ස්ලාට ගොඩාක් අයිටම්ස් තියෙනවා ඕඩර් කරන්න. ඒක නිකන් සල්ලි කන ඇප් එකක් කියලා හැමෝම කියන කතාව ඇත්තටම ඇත්ත. මාරු ලස්සන කලෙක්ෂන්ස් ගොඩක් තියෙනවා. ෂූස්, ඊට පස්සේ පොඩි පොඩි ඉයරින්ග්ස්, ජුවලරීස් ඔක්කොම ගොඩක් දේවල් තියෙනවා. පොඩි ගණන් වලට ගොඩක් ලොකු ගණන් වලට නෙමෙයි, රුපියල් 200 300 පොඩි පොඩි ගණන් වලට තමයි තියෙන්නේ. මම නම් ඕඩර් කරේ ෂූස් දෙකක්. අපි බලමු මේ ෂූස් දෙක මොන වගේද කියලා. මට මාර ආසාවෙන් ඉන්නේ ෂූස් දෙක මාරම ලස්සනයි. අපි බලමු මොන වගේද කියලා. මොන වගේද කියලා. ලස්සනයි ළමයි. මාරම ලස්සනයි මේ ෂූස් දෙක නම් මම හිතුවා වගේම තියෙනවා. මාරම ලස්සනයි. මාරම ලස්සනයි මේ බලන්න. හිතුවා වගේමයි. ක්වොලිටි එකත් හොඳයි. සයිස් එක තමයි දාලා බලන්න ඕනේ. හයි එක කියලා හිතනවා. මාරම ලස්සනයි. මේ මාර ෆිනිෂින්. ඒ විදිහටම තියෙනවා. මම මේකේ ලින්ක් එක දාන්නම් පල්ලෙහායින්. ඔයාලත් ඕඩර් කරන්න කැමති නම් මාරම ලස්සනයි. හරි, මම ඕඩර් කරා සොක්ස්. නෑ නෑ, ඒක අපේ ගෙදර බල්ලෝ ගොඩක් ඉන්නවා. ඒ නිසා තමයි කෑ ගහන්නේ. සොක්ස් මම 10ක් ඕඩර් කරා. කලර්ස් 10කින් මල්ටි කලර්ස්. ඒවත් හොඳයි, ක්වොලිටි එකත් හොඳයි. හොඳයි. ලස්සනයි. ෆස්ට් ඕඩර් එක සැටිස්ෆයි. ආයෙත් ඕඩර් එකක් දාන්න ආසයි. බලමු. කාට් එකේ දාගෙන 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 පුරවගෙන පුරවගෙන ඔහොමත් ඉන්න ගොඩාක් අයිටම්ස් බය නිසා තමයි දැම්මේ නැත්තේ. මේ දෙක තමයි ඉතින් මගේ ඕඩර්ස් දෙක ඕඩර් එකේ තියෙන්නේ. ලස්සනයි. අපි තව ඕඩර් එකක් දාලා බලමු. රැඳිලා ඉන්න මාත් එක්කම. Thank you මගේ වීඩියෝස් බලනවට. සබ්ස්ක්‍රයිබ් කරන්න. තව වීඩියෝස් මම ළඟදී ගේනවා. ගොඩක් වීඩියෝස් ගේනවා මම හිතාගෙන ඉන්නවා ඔයාලත් එක්කම මම අලුතින් පටන් ගන්න චැනල් එක. අපි ආයෙ හමු වෙමු. බයි.